ඔයා මේ වීඩියෝ එක ක්ලික් කරලා ගන්නේ ඔයත් අනිවාර්යයෙන්ම රිලීස් වෙන්න තිබුණ iPhone 13 ගැන ගොඩක් ඉන්ට්‍රස්ටිං කෙනෙක් වෙන්න ඕනේ. එහෙමත් නැත්නම් iPhone ලෝලියෙක් වෙන්න ඕනේ. ඉතින් මීට පැය කීපයකට කලින් iPhone 13 එකයි iPhone 13 mini එකයි iPhone 13 Pro එකයි Pro Max එකයි රිලීස් වුණා. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේකේ මම කැමතිම ෆීචර්ස් සහ ඒ වගේම මේකේ තියෙන ස්පෙෂල් ෆීචර්ස් මොනවද කියලා. ඉතින් තාමත් Master Tech එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රසබර subscribe button එක click කරලා දැන්ම subscribe කරන්න. ඒ වගේම notification bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම Instagram එකේ මම follow කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අද බලමු වැඩි කතා බහ නැතුව මොනවද අලුතෙන්ම රිලීස් වුණ iPhone 13 series එකේ තියෙන special features කියලා. අපි මුලින්ම මේකේ බැලුවොත් එහෙම මේකේ ෆෝන්ස් ඒ කියන්නේ iPhone 13 series එකේ ෆෝන්ස් හතරක් අනිවාර්යයෙන්ම රිලීස් වෙනවා. පළවෙනි එක තමයි iPhone 13 එක. ඊළඟ එක තමයි iPhone 13 mini එක. ඒ වගේම iPhone 13 Pro එක. ඒ වගේම iPhone 13 Pro Max එක. ඉතින් අපි මේකේ ඩිස්ප්ලේ එකෙන් පටන් ගත්තොත් එහෙම මුලින්ම මේකේ තියෙන common දේවල් ටික. එහෙමත් නැත්නම් මේ iPhone series එකේම තියෙන common features ටික ගැන ඔයාලට පැහැදිලි කිරීමක් කරන්නම්. පළවෙනියටම ගත්තොත් එහෙම මේකේ top notch එක. එහෙමත් නැත්නම් අපි iPhone එකේ කියන මේ උඩ තියෙන top notch එක කලින් iPhone 12 Pro Max එකට එහෙමත් නැත්නම් iPhone 12 series එකට වැඩිය 120ක් පළලින් අඩු කරලා තියෙනවා කියනවා. ඒ වගේම මේක iPhone front එකට ගොඩක් ලස්සනට තමයි වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ වෙනකොට iPhone 13 එකේ 120ක එහෙමත් නැත්නම් ඊටමත් පොඩි notch එකක් විතරයි අපිට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් මේක ගොඩක් premium look එකක් අරගෙන එනවා iPhone 13 series එකට. ඒ වගේම මේකේ display එක දිහා බැලුවොත් එහෙම iPhone 13 Pro සහ 13 Pro Max එකට 120Hz display එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මේ iPhone series එකට මෙහෙමත් නැත්නම් iPhone 13 series එකටම එන්නේ Super Retina XDR කියන display එක. ඒ වගේම මේ iPhone 13 series එකම බලගැන්වෙන්නේ A15 Bionic chipset එකෙන්. ඉතින් මේ A15 Bionic chipset එක ගත්තොත් එහෙම මේකේ බිලියන 15කට අධික transistors ප්‍රමාණයක් තියෙනවා කියලා මේ වෙනකොට මේ event එකේදී අපිට ප්‍රකාශ කරා. ඒ වගේම 6 core CPU එකක්, ඒ වගේම 4 core GPU එකක්, ඒ වගේම 16 core neural engines A15 Bionic chipset එක ඇතුලේ අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම මේ chipset එකේ ඇතුලේ තප්පරයට operations ට්‍රිලියන 15.8 කරන්න හැකියාව තියෙනවා කියලා තමයි මේ event එකේදී සඳහන් කරේ. ඉතින් මේක ගොඩක් ලොකු ස්පීඩ් එකක්, ඒ වගේම ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක්. මේකේ මූලික කැමරා සෙටප් එක ගත්තොත් එහෙම මේකේ iPhone 13 සහ 13 mini එකට එන්නේ එක කැමරා සෙටප් එකක්. ඒ වගේම 13 Pro Max එකටයි 13 Pro එකටයි එන්නේ එක කැමරා සෙටප් එකක්. ඉතින් 13 එකටයි 13 mini එකට එන කැමරා සෙටප් එක බැලුවොත් මේකේ 2 කැමරා සෙටප් එකක් තමයි එන්නේ. ඒ වගේම මේකේ 12 megapixel wide angle කැමරා එකක් තියෙනවා. ඒ වගේම 12 megapixel ultra wide angle කැමරා එකක් තියෙනවා. ඒ වගේම මේකේ video capability එක දිහා බලපුවහම මේකේ cinematic mode කියලා option එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේක අලුතෙන් තමයි මේගොල්ලෝ හඳුන්වලා දුන්නේ iPhone 13 එකට. ඉතින් මේකේ විශේෂත්වය තමයි මේකේ track focus එහෙමත් නැත්නම් අපි කියනවා active track කියලා. ඉතින් මෙන්න මේ feature එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක Android වලට නම් ගොඩක් කාලයකට කලින් ආපු එකක්. හැබැයි iPhone ලා මේ අවුරුද්දේ තමයි, ඒ කියන්නේ iPhone 13 එකේ ඉඳන් තමයි මේ active track කියන system එක iPhone 13 එකේ camera setup එකට add කරලා තියෙන්නේ. ඉතින් මේක හරහා ඔයාලට cinematic videos ඒ වගේම commercials වගේ දේවල් record කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම 4K 30 fps වෙනකන් වීඩියෝ රෙකෝඩ් කරන්නත් හැකියාව තියෙනවා කියලා තමයි මේගොල්ලෝ මේකේ සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ low light improve කරලා තියෙනවා කියනවා. ඒ වගේම low light photos videos ගොඩක් improve වෙලා තියෙනවා කියලා තමයි මේකේ event එකේදී නම් සඳහන් කරේ. ඒ වගේම මේක MagSafe කියන charging system එකෙන් බලගැන්වෙනවා. ඒ වගේම කලින් iPhone 12 එකට වැඩිය පැය එකමාරක battery life එකක් වැඩි වෙලා තියෙනවා iPhone 13 එකට. ඒ වගේම 12 mini එකට වැඩිය පැය දෙකමාරක බැටරි ලයිෆ් එකක් වැඩි වෙලා තියෙනවා මේ 13 mini එකට. ඒ වගේම මේකත් 5G ටෙක්නොලොජි එකත් එක්ක රිලීස් වෙන iPhone එකක්. ඔයාලත් මේ 13 එකක් ගන්න බලාගෙන ඉන්නවා නම් ඔයාලට මේකෙදි අත්විඳින්න හම්බෙන්නේ 5G පහසුකම. ඉතින් මේක මේ වෙනකොට ලෝකේ තියෙන ස්පීඩ්ම network එක, ඒ කියන්නේ 5G network එක. ඉතින් මේක අපිට iPhone 13 වල බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේකේ storage ගැන බලපුවහම මේකේ 128 ඒ වගේම 256 ඒ වගේම 512 GB වලින් අපිට මේවා මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේ ඔයාලට පේන colors වලින් මේක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අලුතෙන් pink වගේ color එකක් add වෙලා තියෙනවා. ඒ වගේම මෙතනදී iPhone 13 mini එකේ price එක වෙන්නේ $699යි. ඒ වගේම ආසන්න වශයෙන් $700
ඒ වගේම iPhone 13 එකේ මිල වෙන්නේ $799ක් ආසන්න වශයෙන් $800ක් වගේ මුදලක්. ඉතින් මේක ලංකාවට එනකොට අනිවාර්යයෙන්ම ලක්ෂ 2කට වගේ අධික මුදලක් වෙනවා. ඉතින් මේ iPhone 13 mini එක ලංකාවට එනකොට ලක්ෂ 2ක වගේ මුදලකට කිට්ටු වෙයි කියලා අපිට හිතන්න පුළුවන් මේ ටැක්ස් සිස්ටම් එකත්. එහෙමත් නැත්නම් ලක්ෂ 2.20ක් වගේ වෙයි කියලා අපිට හිතන්න පුළුවන් මේ ටැක්ස් සිස්ටම් එකත් එක්ක. ඒ වගේම iPhone 13 එක අපිට ලක්ෂ 2.5කට වැඩි වෙයි කියලා තමයි හිතන්න පුළුවන් වෙන්නේ මේ යන ටැක්ස් සිස්ටම් එකත් එක්ක. ඉතින් අපි බලමු මේවා ඉම්පෝර්ට් කරන ඉම්පෝර්ටර්ස්ලා මොන විදිහටද මේවල ප්‍රයිසස් අපිට දෙන්නේ කියලා. ඉතින් ඒ ගැන අපි ඉස්සරහ වීඩියෝ එකේදී ඉන් ඩීටේල් කතා කරමු. ඉතින් අපි දැන් කලින් කතා කරේ iPhone 13 සහ 13 mini කියන ෆෝන් මොඩල්ස් දෙක ගැන. ඒ වගේම අපිට ඊළඟට බලන්න තියෙන්නේ iPhone 13 Pro එකයි iPhone 13 Pro Max එකයි ගැන. ඉතින් මෙතන විශේෂත්වය වෙන්නේ මේක iPhone මොඩල්ස් හතරටම එකයි. මේක සම්පූර්ණයෙන් මේ කියන්නේ 100%ක්ම රීසයිකල් මැටීරියල්ස් තමයි යූස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ 100% අපිට රීසයිකල් කරලා මේක නැවත භාවිතාවට ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේගොල්ලෝ ගොඩක් පරිසරය ගැන හිතන හින්දා මේක 100% රීසයිකල් කරා කියලා තමයි ඒගොල්ලෝ ඉවෙන්ට් එකේදී නම් සඳහන් කරේ. ඉතින් ඇත්තටම මේක කොහොම වුණත් ගොඩක් හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක්. ඉතින් මේ ඉවෙන්ට් එකේදී ගොඩක් දේවල් මේගොල්ලෝ පැහැදිලි කරා මේ සම්බන්ධව. ඉතින් මෙතනදී ඇලුමිනියම්, ගෝල්ඩ්, ඒ වගේම ටයිටන් වගේ ගොඩක් මැටීරියල්ස් 100% රීසයිකල් කරන්න පුළුවන් වෙන විදිහට තමයි මේගොල්ලෝ මේ iPhone 13 series එක ඇතුලේ, ඒ වගේම iWatch series 7 එක ඇතුලේ, ඒ වගේම iPad series එක ඇතුලේ යොදාගෙන තියෙන්නේ. ඉතින් මම හිතනවා මේක ගොඩක් හොඳ ඉම්ප්‍රූව්මන්ට් එකක් වෙයි. ඉතින් මේගොල්ලෝ 2030 වෙනකොට මේ සියල්ලම ඒ කියන්නේ මෙයාලා භාවිතා කරන හැම දෙයක්ම රීසයිකල් කරන්න පුළුවන් වෙන විදිහට නිර්මාණය කරන එක තමයි මේගොල්ලන්ගේ අයිඩියා එක වෙන්නේ. ඉතින් මේ වෙනකොටත් ඒගොල්ලෝ මේ වැඩේ පටන් අරගෙන තියෙනවා. ඒගොල්ලෝ මේක මේ වෙනකොටත් ආරම්භ කරලා තියෙනවා. ඉතින් පැය කිහිපයකට කලින් පැවැත්වෙච්ච ඉවෙන්ට් එකේදී ලොන්ච් කරපු iPad එක, iWatch series 7 එක, ඒ වගේම iPhone 13 series එකම රීසයිකල් මැටීරියල්ස් වලින් තමයි මේගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙනවා කියන්නේ. ඉතින් 13 Pro එක සහ 13 Pro Max එක බලපුවාම 13 එක අපිට බලා ගන්න හැකියාව තියෙනවා. මේකේ ඩිස්ප්ලේ එකෙන් පටන් ගත්තොත් මේකට 128 Hz ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ඇඩැප්ටිව් ටච් ඩිස්ප්ලේ එකක් විදිහට තමයි. එහෙමත් නැත්නම් ඇඩැප්ටිව් ටච් එකෙන් තමයි මේකේ හර්ට්ස් ගාන එහෙම වෙන්නේ. එහෙමත් නැත්නම් වෙනස් වෙන්නේ. මොකද අපි ටච් කරන වෙලාවට මේකේ හර්ට්ස් ගාන වැඩි වෙනවා. ඒ වගේම ටච් එක ඇතෑරියට පස්සේ එහෙමත් නැත්නම් ෆෝන් එක නෝමල් තියෙන වෙලාවට මේකේ ටච් එක 10 Hz වලට වගේ බහිනවා. ඉතින් මෙතනදී ඒගොල්ලෝ කියන්නේ මේක බැටරි එක ඉතුරු කරගන්න පුළුවන් හොඳ සොලියුෂන් එකක් කියලා. මොකද Hz 120 න් අපේ ඩිස්ප්ලේ එක රන් වුණොත් එහෙම මෙතනදී බැටරි එක ගොඩක් ඩ්‍රේන් වෙනවා කියලා තමයි මේ ඉවෙන්ට් එකේදී මේගොල්ලෝ සඳහන් කරේ. ඉතින් මේකේ කැමරා සෙටප් එක දිහා බලපුවහම මේ කැමරා සෙටප් එකේ එක කැමරාවක් ටෙලිෆොටෝ ලෙන්ස් එකක්, ඒ වගේම අනිත් එක වයිඩ් ලෙන්ස් එකක්, ඒ වගේම අනිත් ලෙන්ස් එක අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක්. ඉතින් මේක කැමරා සෙටප් එක දිහා බලපුවාම ස්පෙෂල්ම දේ තමයි අපිට අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක හරහා මැක්‍රෝ ෆොටෝග්‍රැෆි කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම මේකේ ටෙලිෆොටෝ ලෙන්ස් එකේදී 3x දක්වා අපිට zoom කරන්න හැකියාව තියෙනවා. ඉතින් 3x දක්වා කිසිම නොයිස් එකක් නැතුව කිසිම අවුලක් නැතුව හොඳ ෂාර්ප් ඉමේජ් එකක් ගැනීමේ හැකියාව තියෙනවා මේ ටෙලිෆොටෝ ලෙන්ස් එක හරහා. ඒ වගේම කලින් කිව්වා වගේම අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක හරහා මේකෙදි අපිට මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට යන්න හැකියාව තියෙනවා. මොකද මේ වෙනකොට මැක්‍රෝ ෆොටෝග්‍රැෆි කරනවා නම් අපිට වෙනම ලෙන්සස් පාවිච්චි කරන්න වෙනවා. එතකොට මේ ලෙන්සස් ගන්න ගියොත් ගොඩක් එක්ස්පෙන්සිව් ලෙන්සස් තමයි අපිට ඒවට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් ඇත්තටම iPhone 13 Pro සහ 13 Pro Max එකේ මේ දීලා තියෙන මැක්‍රෝ ෆීචර් එක ගැන නම් මම ගොඩක් සතුටු වෙනවා. මොකද මේක ඇත්තටම මීට කලින් iPhone වලට එන්න තිබ්බ දෙයක් වුණාට මේගොල්ලෝ මෙතනදී තමයි එහෙමත් නැත්නම් iPhone 13 series එකේ තමයි මේගොල්ලෝ මේ macro feature එක iPhone කැමරාවට add කරේ. ඒ වගේම කලින් කිව්වා වගේ iPhone 13 එකේ වගේ 5G capability එක මේකේ තියෙනවා. ඒ වගේම MagSafe කියන capability එකක් මේකේ තියෙනවා. ඉතින් ඒ වගේම මේකටත් cinematic video කියන feature එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී කලින් කිව්වා වගේම active track එහෙමත් නැත්නම් track focus කියන feature එක මේගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේකේ battery life එක ගැන කතා කරොත් එහෙම 12 Pro එකට වැඩිය iPhone 13 Pro එක පැය එකහමාරක battery life එකක් දික් කරලා තියෙනවා. ඒ වගේම 12 Pro Max එකට වැඩිය 13 Pro Max එක පැය දෙකහමාරක battery life එකකින් මේගොල්ලෝ improve කරලා තියෙනවා කියලා තමයි මේගොල්ලෝ event එකේදී නම් කිව්වේ. ඉතින් ඇත්තටම මේකේ storage ගැන බලුවොත් එහෙම මේකෙදි 128GB ඒ වගේම 256GB ඒ වගේම 512GB ඒ වගේම විශේෂයෙන්ම iPhone ලා පළවෙනි වතාවට 1TB ස්ටෝරේජ් එකක iPhone එක රිලීස් කරලා තියෙනවා. ඒ වගේම මේ iPhone 13 Pro එක $999කට වගේම 13 Pro Max එක $1099කට අපිට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ලංකාවට එනකොට මේකේ මිල සාමාන්‍යයෙන් iPhone 13 Pro එක ලක්ෂ 3ක්
3.10ක් වගේ මුදලක් වෙයි බොහෝ දුරට. ඒ වගේම iPhone 13 Pro Max එක ලක්ෂ 3.5ක් ඒ වගේම ලක්ෂ 3.80ක් වගේ මුදලක් වෙයි කියලා මම නම් අදහස් කරනවා. ඉතින් ඇත්තටම මේක ලංකාවේ යන ටැක්ස් සිස්ටම් එකේ ඒ වගේ මේ වෙනකොට අපිට අත්‍යවශ්‍ය භාණ්ඩ කියලා මොබයිල් ෆෝන්ස් නම් කරලා ෆෝන්ස් ගෙන්නන්න දෙන්නේ නැහැ. මේ වගේ ප්‍රශ්න ගොඩක් හින්දා මේ ෆෝන්ස් වල මිල ලක්ෂ 5 දක්වුණත් ඉහළ යන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙනකොට මම මේ වීඩියෝ එක නිර්මාණය කරනකොට iPhone 12 Pro Max එක ලක්ෂ 5කට කිට්ටුයි. ඉතින් ඒ හින්දා අපිට පොඩි හෝප් එකක් තියාගන්න පුළුවන් 0.5 මිලියන් දක්වා මේකේ මිල ඉහළ යයි කියලා. ඉතින් අපි බලමු මේකේ මිල මොන විදිහටද ඉහළ පහළ යන්නේ. ඒ වගේම මේ රිලීස් කරපු ප්‍රයිස් එකට වඩා කොච්චර මුදලක් අපිට ගෙවන්න වෙයිද ශ්‍රී ලංකාව ඇතුලේ මේ iPhone එක මිලදී ගන්න කියලා. ඉතින් ඒ ගැන අනිවාර්යෙන්ම මම වීඩියෝ එකක් කරනවා. ඕවරෝල් ගත්තොත් එහෙම iPhone 12 එකට එහෙමත් නැත්නම් 12 Pro Max එකට වැඩිය iPhone 13 එකේ බැටරි ලයිෆ් එක ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. ඒ වගේම කැමරා සෙටප් එක, ඒ වගේම මේකේ බෑක් ඩිසයින් එක, ඒ වගේම ග්ලාසස් හැම දෙයක්ම හැම අතින්ම ඉම්ප්‍රූව් වෙලා තියෙනවා කියලා අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ගොඩක්ම ලස්සන solid ඩිසයින් එකක් එක්ක තමයි මේ iPhone 13 Pro Max එක එන්නේ. ඉතින් මට chance එක තිබ්බොත් එහෙම iPhone 13 Pro Max එකක් review කරන්න මම අනිවාර්යයෙන්ම ඔයාලට ඒ වීඩියෝ එක අරගෙන එන්නම්. ඒ වගේම මේ event එකේදී release වෙච්ච iWatch Series 7 එක ගැනත් අනිවාර්යයෙන්ම මම වීඩියෝ එකක් අරගෙන එන්නම් ඉදිරියේදී ඔයාලට. ඉතින් මේ iPhone fans ලාට තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ගොඩක් interesting අය ඉන්නේ නැති. ඒ වගේම මේ ඉවෙන්ට් එක බලා ගන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නේ නැති. එහෙනම් මේක ගැන මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලට මේක සම්බන්ධව තියෙන අයිඩියා එක මොකද්ද? මේකේ මිල ගැන තියෙන අයිඩියා එක මොකද්ද? අනිවාර්යයෙන්ම ඒකත් අපි පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කතා කරමු. එහෙනම් තාමත් මාස්ටර් ටෙක් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම notification bell icon එක all දාලා තියාගන්න. ඒ වගේම Instagram එක අපි follow කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම අපේ Discord chat එකක් තියෙනවා. ඒකට join වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.